Hi boys and girls, ඔයාලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා පප්පා FF YouTube channel එකට. ඔන්න ඉතින් අද ගෙනත් තියෙන්නේ ඔයාලට gift එකක් දෙන්න තමා. පොඩි account එකක්. මේක ගන්න ඕන විදිය මම වීඩියෝ එකේ අන්තිමේදී කියන්නම්. දැන් ඉතින් අපි account එක බලන්න යන්. FB account එකක් තමයි ඉතින් ඔයාලට දෙන්න යන්නේ. ඉතින් account එක ඔන්න දාගත්තා. පොඩ්ඩක් ගණන් ගන්න එපා, සිග්නල් අවුලක් යනවා. හරි boys and girls, මෙන්න ඉතින් account එක ඔයාලට බලා ගන්න පුළුවන්. ලෙවල් 62 අපි ඉතින් ගිල්ඩ් එකේ තියෙන account එකක් MPG. ඔයාලට MPG එකටත් එන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන ඔයාලා සෙට් එකටම ප්‍රයිම් ලෙවල් 3 ද කොහෙද බං? හරිද? මේ ප්‍රයිම් ලෙවල් එක ගහලා තියෙන්නේ ටොප් අප් කරලා නෑ. මේ account එකට ෆිස්ට් එකක් තියෙන ඉතින් ෆිස්ට් එකයි තව ගොඩක් දේවල් තියෙනවා. හරිද? මේ විදිහට කිට්. ඉතින් පරණම account එකක් ඔයාලට දෙන්න යන්නේ. ආ ඉතින් දන්නවනේ පප්පා කිව්වොත් ඉතින් දෙනවා බං කොහොමත්. පොඩි දෙයක් ඉතින් කරන්න තියෙන්නේ. මෙතන තියෙන ඉතින් එවෝ ගන්න එකක් මේ විදිහට ඉතින් තියෙනවා ගොඩක් දේවල්. ඔයාලට තව කියනවා නම් ඒ වගේම අපි ඉමෝට් පැත්තට ආවොත් ඉතින් මෙන්න මේ ටික තියෙනවා. ඉතින් මේකේ පෙන්වන්න තියෙන්නේ ඉතින් මේ ටික තමා. බැනර් පැත්තක් තියෙනවා චුට්ටක් හොඳ ඒවා. එච්චර ලොකුවට ටොප් කරලා නෑ මේ ඇකවුන්ට් එක. ඉතින් බැනර් පැත්ත ඉතින් පරණම ඒවා තමයි ඉතින් තියෙන්නේ. මේක ඇවිල්ලා සීසන් මට හරියටම මතක නෑ. අපි යන් ID එකත් බලන්න. මේ ටික වෙන්න ඔය බෑග් ටිකත් හරි. ඉතින් නිකන් දෙන්න නිසා ඉතින් ඔයාලට පට්ටම වාසි. හරිද? ඇකවුන්ට් එක නම් ඉතින් අවුලක් නෑ. කිට් තියෙනවා, ෂර්ට් තියෙනවා 163ක්. ඒ වගේම ඔහොම තියෙනවා ෆුල් බන්ඩල් එකක් තියෙනවා ටුන් ටුන් සහූර්ගේ. මෙතන ෆුල් බන්ඩල් ටිකක් තියෙන ඉතින් අවුලක් නෑ. ෂේප් ඉතින් මේ පැත්තත්, මේ පැත්තේ ඉතින් මැජික් කියුබ් එකක් තියෙනවා. ගන් පැත්තට අපි යන්. හරිද? ඔයාලට ඉස්සෙල්ලත් පෙන්නුවා මං ගන් පැත්ත. මේකේ AK එක තියෙනවා ලෙවල් 3. ඒ වගේම තව පොඩිම පොඩි ගන් එකක් තියෙනවා. අර දැක්කත් දන්නේ නෑ ඒක. අපි දැන් මේ බලන්න යන්නේ මං වෝල් ටික. හරිද? ඔය වෝල් ටික පෙන්වන්න. ඉතින් පට්ටම් පදරි වෝල් එකකුත් තියෙනවා. අර කොළ පාට වෝල් එක. ඩබල් ෂොට් එකට අර නිකන් දෙන ස්කින් එකක් තියෙනවා. මෙන්න මේ භාණ්ඩේ. ගොඩක් ඇකවුන්ට් වල නෑ. පරණ ඇකවුන්ට් වල තමයි ඉතින් මේ තියෙන්නේ UMP. ගන්න කෙනෙක්ට උඩින්ම වාසියක්. හරිද? ඉතින් UMP තියෙනවා කියන්නේ ගන්න කෙනෙක්ට නෙමෙයි මේක මං නිකන් දෙන්නේ සෝරි. මේ ඒ කියන්නේ දිනා ගන්න කෙනෙක්ට ඉතින් පට්ටම වාසියක්. මෙන්න ඉතින් ID එක තියෙනවා සීසන් 21 පට්ටම වාසියක්. අපි එලයිට් පැත්තට ගියොත් එහෙම ඉතින් බරටම එලයිට් දාලා තියෙනවා. මේකේ මේ ටූල් එක දාලා වෙන්නන්න ඔයාලට. මෙතනට අපි දාමු. මොකද්ද පද කියලා දාලා තියෙනවා. මට සිංහල කරු පෙන්වන්නේ නෑ. මෙතනට දාමු අපි මිස්ටර් පප්පා ඇකවුන්ට් සේලින් කියලා. මිස්ටර් පප්පා ඇකවුන්ට් සේලින් කියලා දාමු. හරි මං තවත් ඉතින් පරක්කු වෙන්නේ නැතුව ඉතින් ඇකවුන්ට් එක ගන්න විදිය කියන්න. ඉතින් අපේ YouTube channel දෙකක් තියෙනවා. ඒ YouTube channel එක දෙක subscribe කරලා screenshot දෙක තියාගෙන ඒ වගේම ඔයාලා group 10කට share කරන්න ඕනේ මේ link දෙක. ඒ කියන්නේ channel දෙකේ link දෙක group 10කට share කරලා ඒ වගේ screenshot ටිකක් තියාගෙන බිංදුවයි හැත්තෑහයයි තිස්දෙකයි හාරසිය පනහ හතලිස් අටයි කියන නම්බරයට ඒ ස්ක්‍රීන්ෂොට් ටික ඉතින් දාන්න තියෙන්නේ. ඒ වගේම අපේ තියෙනවා මිස්ටර් පප්පා ඇකවුන්ට් සේලින් ගෲප් එක. ඒකට කට්ටිය, ඒ කියන්නේ ෆ්‍රී ෆයර් ගහන කට්ටිය 50ක් ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් දැම්මට පස්සේ මම ඇකවුන්ට් එක ඉතින් ඔයාලට දෙනවා. ඉතින් එක්කෙනෙක්ට තමයි ඉතින් ඇකවුන්ට් එක දිනා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක ගත්තට පස්සේ තව කට්ටිය එහෙම කරොත් මම එයාලට වීක්ලි ලයිට් එකක් දාලා දෙනවා මං ගානේ. ඒකත් හම්බෙන්නේ 4 දෙනෙක්ටයි. ඉතින් ඉක්මන් කරන්න ඉතින් කියනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. බයි බයි ගයිස්. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි යනවා අදට. බයි බයි.